හයි. යසති මං කිව්වා කටේ සම්බන්ධ වීඩියෝ කියවරනකොට බල්කින් සම්බන්ධව වීඩියෝ එකක් කරනවා කියලා. අපි මේ සති මොකද්ද මේ බල්කින් කියන්නේ සහ බල්කින් වර්ග මොනාද තියෙන්නේ කොහොමද කරන්නේ කියන එක අද කතා කරමු. එහෙනම් වීඩියෝ එක පටන් ගමු. චැනල් එකට අලුත් නම් මගේ නම ලහිරු ජයකොඩි මම තේරවාසර වෛද්‍ය ශිෂ්‍යෙක්. මගේ මේ චැනල් එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඔයගලංග සෞඛ්‍ය ජීවිතයක් යොමු කර ජීවිතයක් ගත කරන්න යොමු කරන එකයි. සෞඛ්‍ය ජීවිතයක් ගත කරන්නේ කොහොමද කියලා දෙන එකයි. ඒ වගේ දේවල් සම්බන්ධ දැනගන්න ඉගෙන ගන්න කැමති නම් මේ චැනල් එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. ඔකට බයිකින් කියලා සාමාන්‍යයෙන් අදහස් කරන්නේ يعني සාමාන්‍ය ජිම් ගිහිල්ලා බල් කරනවා කියන්නේ බර වැඩි කරනවා. නමුත් බේසිකලි ඒ කියන්නේ මූලික වශයෙන් බලාපොරොත්තු වෙන්නේ මසල් يعني මාංශ පේශී වල වල වර්ධනයක්. يعني මාංශ පේශී වැඩි වීම නිසා සිදුවන බර වැඩි වීමක් තමයි මේලි බල්කින් කියලා කියන්නේ. නමුත් දැන් බල් කරනකොට يعني අපිට කවදාවත් මසල් විතරක් හැදෙන්න කියන්නේ ෆැට් තැම්පත් නොවි කියන්නේ 100% මසල් විතරක් වැඩි වෙලා කියන්නේ ෆැට් තැම්පත් වෙන්නෙම නොවි. අර එහෙම කරන්න බෑ. මොකද එහෙම වෙන්නේ නැහැ. දැන් මෙතනදී අපි ගිහිල්ලා ජිම් එකේ ගිහිල්ලා කරන්නේ ඇඩැප්ට් වීම. ඒ කියන්නේ කරන දේට ඇඩැප්ට් වීමක් වශයෙන් තමයි මසල් බිල් වෙන්නේ. නමුත් දැන් අපි මසල් බිල් කරන්න මම කලින් කියලා තියෙනවා කියන්නේ ගොඩක් වෙලාවට කැලරි සර්ප්ලස් එකක ඉන්නේ. يعني ඒක නම් ප්‍රධාන ගෝල් එක. එතකොට වෙන්නේ ඉතින් යම් කිසි ප්‍රමාණයක ෆැට් තැම්පත් වීමක් يعني සිදු වෙනවා මේක කරගෙන යනකොට. දැන් බල්කින් ගත්තොත් වර්ග දෙකක් හඳුන්ලා දෙයි. يعني වර්ග දෙකක් කියන්න පුළුවන් වර්ග දෙකක් විදිහට. ඔගොල්ලෝ මේ වචන අහල් ඇති සමහර වෙලාවට. එකක් තමයි ලීන් බල්කින්, අනිත් එක තමයි ඩර්ටි බල්කින්. දැන් අපි වර්ග දෙකෙන් ඉස්සෙල්ලා කතා කරමු මේ ඩර්ටි බල්කින් කියන එක. ඩර්ටි බල්කින් කියන කන්සෙප්ට් එක තමයි මම හිතන්නේ මුලින්ම ඒ ඉස්සරින්නම් තිබ්බ ක්‍රමය. මොකද බොඩි බිල්ඩින් කරනකොට ඩර්ටි බල්කින් කියන්නේ එතකොට දැන් මසල් බිල් කරන කාලෙදී කැලරි ප්‍රමාණය ගැන හිතන්නේ නැහැ. يعني වැඩි වෙන්න කැලරි වෙන්න වැඩි වෙන්න වැඩි වෙන්න තවත් හොඳයි කියන මතේ ඉඳගෙන පුලුවන් තරම් කනවා. يعني කන జాතියේ මොනවාද කියලා බලන්නෙත් නැහැ. එතකොට කැලරි එන සෝසස් මොනවාද කියලා බලන්නෙත් නැහැ. يعني අවශ්‍ය ප්‍රෝටීන් ප්‍රමාණය සමග එතකොට කැලරිස් ගත්තොත් කිසිම අර කවුන්ට් එකක් නැහැ. මෝද බෙට. يعني වැඩි වෙන්න හොඳයි කියලා කියන මතින් ඉගෙන ගන්න මේ ඩර්ටි බල්කින් ගන්න. ඒතකොට ඒ අවස්ථාවේදී يعني ෆැට්ස් තැම්පත් වෙනවා ගොඩක්. ඒක මොකද කැලරි ප්‍රමාණය ගැන හිතන්නේ නැහැ. පුළුවන් තරම් කනවා. ඒතකොට කන කෑම වර්ග ගැනත් ඒ කියන්නේ සාමාන්‍ය කැලරි ඩෙන්ස් ආහාර වර්ග, ඔය ප්‍රොසෙස් ආහාර, ෂුගර්, ඒ කියන්නේ සීනි අධික ආහාර වගේ දේවල් බැලුවොත් ඒවා කොහොමත් කැලරි අධික වැඩි. ඒතකොට කැලරි ප්‍රමාණය වැඩි කරගන්න පහසු ක්‍රමයක් විදිහට ඒ වගේ ආහාර එකතු කරනවා. ඒතකොට දැන් මේ ක්‍රමෙදි එන්නේ මාංශ පේශි වර්ධනය වෙනවා. ඉතින් අවශ්‍ය ප්‍රෝටීන් ප්‍රමාණය හරි විදියට ඒ කියන්නේ ජිම් ගිහිල්ලා එක්සර්සයිසස් ඒ කරන වර්ක්අවුට් හරියට කරලා ඒ වගේම ඒ අවශ්‍ය රෙස්ට් එකයි ඒ දෙකයි එකම දැන් මේ ප්‍රෝටීන් එක ඒ අධික කැලරි ප්‍රමාණයක් දෙනකොට අනිවාර්යෙන් මාංශ පේශි වර්ධනය වෙනවා. ඒ එහෙම තමයි ගොඩක් වෙලාවට මම හිතන්නේ. තාමත් මේක ගොඩක් අය මේ ක්‍රමය තමයි සාමාන්‍යයෙන් අනුගමනය කරන්නේ. එතකොට කරන්නේ දැන් ප්‍රොෆෙෂනලි කරන්නේ කියන්නේ වෘත්තියක් වශයෙන් මේ බොඩි බිල්ඩින් කරන අය කරන්නේ. ඉතින් මෙහෙම කරලා මේ ක්‍රමය පාවිච්චි කරනවා නම් මෙහෙම කරලා ඊට පස්සේ අවශ්‍ය කාලේ ආවම කට් කරනවා. එතකොට ඉතින් සෑහෙන කට් කරන්න වෙනවා. මොකද සෑහෙන ෆැට් ප්‍රමාණයක් තැම්පත් වෙලා. එතකොට ඉතින් ආහාර වලින් කියන්නේ ඩයට් එකකින් විතරක් කට් කරන්න අමාරුයි. එතකොට ඔය ෆැට් බර්නර්ස් වලට ඒ වගේ දැන් වෙන වෙන දේවල් වල සහාය ගන්න වෙනවා මේ ක්‍රමය අනුගමනය කරොත්. ඒක ගොඩක් වෙලාවට එහෙම කරනවා නැතු මාස 3කින් 4කින් දැන් මොකක් හරි මීට් එකක් හරි ෆොටෝ ෂූට් එකක් හරි ගොඩක් මොන හරි තියෙන එකකට ආයෙ අඩු කරගන්නේ. දැන්
සාමාන්‍ය කෙනෙක් බර අඩු කරන්න යන කාලය යනවනේ සාමාන්‍යයෙන්. يعني ඊට වඩා කෙටි කාලෙකින් පුළුවන්. මොකද ඒගොල්ලන් ශරීරය හුරු වෙලා තියෙන නිසා කරන මේ කන්සෙප්ට් මේ දේවල් වලට. නමුත් ඒත් කාලය යනවා. ඉතින් ඒක නිසා මේක කරන අය බොහෝ විට මේ වගේ ෆැට් බර්නර්ස් වගේ දේවල් අනිවාර්යෙන් භාවිතා කරලා තමයි මෙතෙන්ට එන්නේ. එතකොට දැන් මේ අවස්ථාවේ සායන්ට එහෙම නොකර කැලේ ලොකු ප්‍රමාණයක් අඩු කරොත් වෙන්නේ අර දැන් එයා අපිටම බල් කරපු කාලය තුර කිලෝ 3ක විතර මස්සල් මැස් එකක් එකතු කරගත්තා කියලා. එතකොට එයා වුණාට ෆැට් තව කිලෝ 5ක් විතර එක එයා කිලෝ 8ක බර වැඩි වෙනවා. නමුත් දැන් එයා කට් කරනකොට සමහර වෙලාවට එයාට වේගින් කට් කරන්න වෙන නිසා එයා ලොකු ඩෙෆිසිට් එකකටත් එයා යන්න වෙනවා. එතකොට වෙන්නේ සමාජ පේශි වලින් කොටසක් යෑම තියෙන يعني ප්‍රවණතාවය වැඩි යන්නේ මාම කියලා කියන්න බෑ යන්නේ නැහැ කියන්න බෑ නමුත් අනිවාර්යෙන් යම් කිසි ප්‍රමාණයක් يعني යන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒතකොට ඒක එක අවාසියක්. ඒ වගේම තමයි දැන් ගොඩක් අයට අමාරුයි දැන් මේ වගේ දෙයකට පුරුදු වුණාම කියන්නේ මොකට තරම් කාලා හදෙන්න ඒ කාලයකට ඒක හුරු වුණාම ඒක පාට මේක කන පිට හරවලා නුකා يعني හොඳ ගුණ කෑම වලට කියන්නේ කොළ ජාති වගේ ආහාර වර්ග වලක එක පාට මේ සීනි තියෙන මේ රහ අධික ආහාර ක්‍රමයක ඉඳන් ඒ කියන්නේ මාරු වෙන එක ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගොඩ දෙනෙට අපහසු දෙයක්. ඉතින් මම හිතන්නේ ගොඩක් කලකට මේ අප්‍රෝච් එක ගත්තොත් වෙන්නේ දිගට මහත් වෙලා ඉතින් ඒ ගන්න කියන මාච පේශි හැදිලා තිබ්බට දැන් ෆැට් ලේග නිසා ඒක හරියට පේන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් සාමාන්‍යයෙන් ඒ කියන්නේ එතනින් එහාට මුකුත් නොකර එක්කෝ ජිම් යන්නේ නැතර කරයි නැත්නම් ඒ විදිහටම දිගටම කරගෙන යයි. නමුත් ඉතින් තේරුමක් නැහැ මොකද මාංශපේශි බිල් වෙනවා ඒක. හරි නමුත් දැන් සෞඛ්‍ය පැත්තෙන් ගත්තොත් එහෙම වාසියකුත් නැහැ. පෙනුම පැත්තෙන් ගත්තොත් ඒත් වාසියක් නැහැ. ඉතින් මම හිතනවා මේ ටිකෙන් තේරෙනවා දැන් මගේ අදහස අනුව ඊළඟට මම කතා කරන එක වඩාත් සුදුසුයි කියන එක. එහෙනම් අපි ඊළඟ එක තමයි ලීන් බාකි. දැන් මේක වෙනස් වෙන්නේ මම කලින් කියපු එකට වඩා. දැන් මේකේ ක්‍රමයේදී කරන්නේ කැලරි ප්‍රමාණය හරියට يعني ගණනය කරලා අවශ්‍ය ප්‍රමාණය Tamanට මේන්ටේනන්ස් ලෙවල් එකට වඩා කැලරි 500ක් වගේ. ගොඩාක් නෙමේ දැන් සර්ප්ලස් එකක ඉන්නේ. කියන්නේ අතිරිතයක ඉන්නේ. ඒදි ලොකු අතිරිතයක් නෙමේ මසල් වර්ධනය වෙන්න. ඒ අවශ්‍ය අතිරිතය ඒක කියන්නේ ඒ වගේම දැන් මෙතනදී ගොඩක් වෙලාවට ඒ ප්‍රමාණය ගන්න කියන්නේ ගුණ ආහාර වලින් කියන්නේ හොඳ අපි හෙල්දි ෆුඩ්ස් වලින් ඒ ගෝල් එකට යන්න පුළුවන්. නමුත් දැන් වා එක්කම කියන්නේ නැහැ වලෙන්දම කන ප්‍රමාණයත් මදි නම් සමහර වෙලාවට මේ ලීන් බයිකින් කරන්නත් බෑනේ ගොඩක් අය. ඒ කියන්නේ මහත් වෙන්නේ නැහැ කියන්නේ. ඉතින් එහෙම වුණොත් ඒ වගේ එක්කෙනෙක් කැලරි ප්‍රමාණය ගොඩාක් අධික නිසා ඉතින් ඒ කැලරි ප්‍රමාණය ගන්න අර වගේ ආහාර වලට යොමු වෙන්න පුළුවන්. නමුත් බහුතරයකට ලීන් බයිකින් කරනකොට මේ හෙල්දි ෆුඩ්ස් ඒ කියන්නේ මේ හෙල්දි ෆුඩ් සෝසස් වල ඉඳගෙන මේ වැඩේ කරගන්න පුළුවන්. එතකොට වෙන්නේ දැන් අවුරුද්ද දැන් විශේෂයෙන් මේක අපේ රටේ වගේ පාවිච්චි කරනකොට සුදුසු. මොකද අපේ ඍතු මෙහෙම නේ. දැන් ගොඩක් වෙලාට ඔය දැන් ඇමරිකාව වගේ රටවල දී මේ කරන්නේ බල්ක් කරන්න දේ ගොඩක් වෙලාට ඒගොල්ලෝ කරන්නේ වින්ටර් එකේදී. ඒතකොට වින්ටර් එකේදී සාමාන්‍යයෙන් එළියට කියන්නේ දැන් බොඩි බිල්ඩින් කරන එක්කෙනෙක් ගත්තොත් කොහොමද අධික සීතල නිසා ශරීරය සම්පූර්ණයෙන් වහගෙන. ඒතකොට ෆැට් තියෙනවාද මහත් වෙලාද ඒක කිසිම දෙයක් එළියට පේන්නේ නැහැ. එතකොට ඒගොල්ලෝ ඒ කාලෙදී බල්කින් ප්‍රොසෙස් එක කරලා ඩර්ටි බල්කින් හරි බොහෝ විට ඒ විදිහට හරි එහෙම කරලා එතකොට මේ ඊළඟ කියන්නේ සමයක එනකොට කට් කරලා ගන්න සම කාලය එනකොට ඒ කියන්නේ කට්ටිය බීච් වලට යනකොට ශරීරය කට් කරලා ඒ මාංශපේශි පේන විදිහට අඩු ලෙවල් එකකට ගෙනල්ලා එහෙම අර අවුරුද්දෙන් සයික අවුරුද්ද පුරාට එහෙම එහෙම තමයි සාමාන්‍ය වෙන්නේ. දැන් අපි ලංකාවේ හැමතිස්සෙම සාමාන්‍යයෙන් ඉතින් එතකොට අපි වගේ මෙහෙ වගේ දැන් කරනකොට විශේෂයෙන් ලීන් බයිකින් වැදගත් වෙනවා. මොකද එතකොට ලීන් බයිකින් හරහා දැන් ලීන් බයිකින් කරද්දිත් ෆැට් තැම්පත් වෙන්නේ නැහැ නේ. මේ ෆැට් තැම්පත් වෙන්නේ නැහැ. ෆැට් තැම්පත් වෙන්නේ ලෙවල් එක සෑහෙන්නම අඩුයි. ඒක
බයික් කරනකොට කැලරි ප්‍රමාණයක් වැඩියෙන් ගන්නවා. දීර්ඝ කාලීනව දැන් කැලරි 500ක් ගන්නවානේ, හැමදාම 500 500 එකතු වෙනවානේ. ඒකට අනිවාර්යෙන් යම් කිසි ෆැට් ප්‍රමාණයක් තැම්පත් වෙනවා. නමුත් මේ තැම්පත් වෙන ප්‍රමාණය සාමාන්‍ය භාගයක් මාස 3ක් වෙන්න පුළුවන්, මාස 5ක් 6ක් වගේ වෙන්න පුළුවන්. ඉතින් ඒ කාලේ يعني විශේෂ මාස 3ක් වගේ ගතවත් ඉතින් ඒ වගේ කාලයක තැම්පත් වෙන ෆැට් ප්‍රමාණය සෑහෙන අඩුයි ඩර්ටි වර්කින් කරන්නේ. ඒකට සායයට අර ඩර්ටි වර්කින් වලදී වැඩි වෙන මාස ප්‍රමාණය සාපේක්ෂව වැඩි වෙන්න පුළුවන්, ඒ සමාන වෙන්න පුළුවන්. ඒක හරියට කියන්න මම දන්නේ නැහැ. නමුත් දැන් අතෙන්දී වැඩි ඒ කියන්නේ ඩර්ටි වර්කින් වලින් වැඩි කියම නමුත් කට් කරනකොට ඒකෙදී වැඩි වේ ප්‍රමාණය වැඩි තීව්‍රතාවයකින් කට් ගන්න වෙන නිසා මේ බල්ක් එක يعني ලීන් බල්ක් කරලා කට් කරන එකට වඩා මසල් ලොස් එකක් ඩර්ටි බල්ක් කරන එකෙනෙක් වෙන තියෙන වාසිය වාසිය එහෙම තියෙනවා. ඉතින් නමුත් දැන් අවුරුද්ද පුරාණම යම් කිසි කියන්නේ කැමති يعني පෙනුමක් කියන්නේ ගත්තොත් මොන හරි මාංශපේශි පේන ශරීරය තියාගෙන ඒ වගේම මාංශපේශි වැඩි කරගන්න මේ ක්‍රමය තමයි මම හිතන්නේ වඩාත්ම සුදුසු කියලා. මම හිතන්නේ උනාට ඉතින් ක්‍රම දෙකෙන්ම වැඩි වෙනවා. සමහර වෙලාවට ඩර්ටි බල්කින් පැත්තෙන් يعني වේගින් වෙනවා කියලා බර වැඩි වෙනවා කියලා පේනවා. මොකද අර තාමත් අධික කැලරි ප්‍රමාණය ආහාරයට ගන්න නිසා. එහෙනම් මම හිතන බල්කින් ගැන මොනවාද මේ වර්ග කොහොමද කරන්නේ කියන අයිඩියා එකක් එන්න ඇති කියලා ඔයගලන්ට. ඒ වගේම මේ බල්කින් කරන්න කැමති කවුරු හරි කියන්නේ ජිම් යන බල්ක් කරන කවුරු හරි ඉන්නානේ ඉතින් මේ වීඩියෝ එක يعني දි මේක ලොකු කන්සෙප්ට් එකක් නෙවෙයි. නමුත් මේ විදි දෙකෙන්ම පුළුවන් කියන එක තේරුම් ගන්න මේ විදි වල වාසිය වාසි මොනාද කියන එක බලන්න එක තමයි වීඩියෝ එක කරේ. එතකොට එනින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බුනා.